නෑ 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 නෑ, අපි පෝස්ට් දැම්මේ නෑ. පෝස්ට් එකක් වෙනුවට අපි මේ සැරේ හිතුවා ඔයගලන්ට සමාජයට ඉම්පැක්ට් එකක් තියෙන වෙන දෙයක් ගැන කතා කරන්න. කැෆේ එකේ කිව්ව ඉතින් මං හිතන්නේ ඔයගලන් කැෆේ එකට ඇවිල්ලා ඇති. අපි සම්පූර්ණයෙන්ම අද ජගත් මිහිකත දිනය වෙනුවෙන් සමාජයට ඉම්පැක්ට් එකක් තියෙන දෙයක් කරන්න හිතුවා. මින් ඉස්සරහට කැෆේ කෙකු ආයතනය තුල ඔයගලන්ට ඒක වේ ගෙනියන කිසිම බෑග් එකක් අපි පොලිතින් පාවිච්චියෙන් බැහැර වෙනවා. අද ඉඳලා ඔයගලන්ට කැෆේ කෙකු වෙතින් ගෙනියනකොට මේ වගේ පේපර් බෑග් එකක තමයි අපි ඩිලිවර් කරන්නේ. අපි අපෙන් ටේක් අවේ ගෙනියන අයට ගෙනියන්න දෙන්නේ. ඉතින් මං හිතන්නේ අපි හැමෝම එකතු වෙන්න ඕනේ මේ ක්‍රියාදාමයට. පුළුවන් විදියට හැමෝම පොලිතින් භාවිතය, පොලිතින් ප්ලාස්ටික් භාවිතය අඩු කරලා ජගත් මිහිකත දිනේ තේමාවට අර්ථයක් එකතු කරන්න සියලුම ලංකාවේ තියෙන අනෙකුත් රෙස්ටුරන්ට් වලට අපි ඉල්ලා සිටිනවා සියලුම දෙනා මේ ප්‍රැක්ටිස් එක භාවිතා කරන්න පටන් ගන්න. අපි එක්කෙනෙක් විදියට නෙවෙයි කණ්ඩායමක් විදියට එකතු වුණොත් ලොකු ඉම්පැක්ට් එකක් කරන්න පුළුවන් කියලා. ඉතින් බොහොම ස්තුතියි කැෆේ කෙකු ආයතනය වෙනුවෙන් අපි ජගත් මිහිකත දිනය වෙනුවෙන් සුභාශිංසන ලෝකෙටම එකතු කරනවා. Thank you.